කොහොමද ඔයාලට ඔන්න මම අදත් ගෙවනු ලස්සනම ලස්සන ඉරිද දවසක් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න තමයි ආවේ. ඔයාලට පේනවනේ මම මොකද කරන්න යන්නේ කියලා. ඇත්තටම අද ඉරිදා අපි උදේ පල්ලේ ගිහිල්ලා බබාලව දහම් පාසල් දාලා බඩුත් අරන් ඉවර වෙලා ඒගොල්ලොත් අරගෙනම ගෙදර ආවා. මගදී තිබ්බා කොමඩු ලොරියක්. මං හිතුවා ඉතින් අද පොඩ්ඩක් ටිකක් රස්නේ දවසකුත් නිසා අපි ඇත්තටම උදේට කාලා හිටියෙත් නැහැ. කොමඩු අරගෙන ඇවිල්ලා රසම රස ජූස් එකක් ගෙදරම හදාගෙන බොනවයි කියලා ඔක්කොටම කලින් මොකද මේ ගමම්ම මං උයා ගන්නත් ඕනේ. දැන් හොඳටම දවල් වෙලානේ තියෙන්නේ. ඉතින් බලන්නකො කාලෙකින් මේ මට හොඳ කොමඩු ගෙඩියක් හම්බුනේ. මොකද සමහර දාට ගේන කොමඩු මේ වගේ අර හොඳ රතු පාටට නැහැ. ටිකක් රෝස පාටට උරුවට තමයි තියෙන්නේ. ඒව ඇත්තටම රසත් අඩුයි. ඒ වුණාට අද කොමඩු ගෙඩිය නම් ඇත්තටම ගොඩාක් පැණි රහට හොඳට ඉදිලා තිබ්බා. ඉතින් මං හිතුවා අපි 4 දෙනාට මේ ටක් ගාලා ජූස් එක හදාගන්න. ඉතින් මං අද කොමඩු ගෙඩියෙන් භාගයක් තමයි මේ විදිහට පොඩි කෑලි වලට කපා ගත්තේ. අපි 4 දෙනාට ඒ භාගය ඇති. මං ඊතුරු භාගේ ෆ්‍රිජ් එකේ දාලා අරන් තියෙනවා. පස්සේ වෙලාවක කන්න. ඉතින් මේ විදිහටම මේ මං ටක් ගාලා අතේම තියාගෙන පොඩි කෑලි වලට එහෙමම මේ බ්ලෙන්ඩර් ජාර් එකටම දාගත්තා. මොකද මම කිව්වනේ මේ ටක් ගාලා උයන්නත් ඕනේ. මං ටට්ටක් ගාලා අද කොහොම හරි වැඩ ටික ඉවර කරගන්නවා. මේ විදිහට ඉතින් අතේම තියලා මේ ටක් ගාලා කපා ගත්තා. මේ කෑල්ලක් වැටුණා. මම ඒක ඉතින් කාලා බැලුවා. ඇත්තටම හරිම පැණි රසට තිබ්බා. රසම රස කොමඩු ගෙඩියක් තමයි මට ඕන අද නම් හම්බ වෙලා තියෙන්නේ. ඉතින් අපි සුපුරුදු විදිහට ජූස් එක හදාගද්දී මම වතුර පොඩ්ඩක් එකතු කරා. වතුර කෝප්ප කාලකටත් වඩා අඩුවෙන්. මොකද මේක බ්ලෙන්ඩ් කරද්දී නැත්තම් උතුරලා යන්න පුළුවන්. මොකට මට ගොඩාක් වෙලාවට එහෙම වෙලා තියෙනවා. වතුර එහෙම වැඩි වුණොත් මේ ජාර් එක පිරෙන්නම තියෙනවත් එක්කනේ කොමඩු. ඊළඟට මම සීනි එකතු කරා. සීනි හැඳි 5ක් තමයි දාගත්තේ. නුනුත් ඒ හැඳි කාලක් විතර දාගන්නවා. ඊළඟට මම අයිස් කියුබ් ටිකත් කොමඩු එකටම දාගෙන එකටම බ්ලෙන්ඩ් කරනවා. මේ එතකොට හරි රසයි. එතකොට මොකද සීනි එහෙම අඩු වැඩි වෙන්නේ නැහැ. නැත්තම් සමහර වෙලාවට අපි පස්සේ අයිස් එකතු කරපුවාම දියරහ වෙනවනේ. ඒ නිසා තමයි මම එකටම අයිසුත් දාලා බ්ලෙන්ඩ් කරගත්තේ. ඊළඟට මම අර වතුර තිබ්බ එකටම ජග් එකට කොමඩු ටික පෙරා ගන්නවා. මම මේ වෙලාවේ මේ කිරිගොට්ටෙන්මයි පෙරා ගන්නෙ. මොකද අර මේකේ ඇටයි ඉතුරු අර කොමඩු මදේ වගේ ඉතුරු වෙලා තියෙනවනේ. නැත්තම් පොඩි එකකින් පෙරා ගන්න අමාරුයි. මේකෙන් හරිම ඉක්මනට පෙරා ගන්න පුළුවන්. මම ඊට පස්සේ ඉතින් හැන්දක් අරගෙන හොඳට කිරිගොට්ට ඉතුරු වෙලා තිබ්බ ටිකත් හොඳට පෙරා ගන්නවා. මේ විදිහට ඔක්කොම පෙරාගෙන මම හොඳට දහි ගෙඩියක් විතර මිරික ගන්නවා. ඔන්න මගේ ජූස් එක හදලා ඉවරයි. රහ බලන්න කෙනෙකුත් ඇවිල්ලා ඉන්නේ. මුලින්ම ඉතින් එයාට දීලා ඉන්නවා. මොකද ඒගොල්ලෝ ඇත්තටම හරිම ආසයි කොමඩු ජූස් වලටත් වඩා නිකන් කන්න තමයි ආස. මේ මම රස්නේ හින්දාම ජූස් එක හදාගත්තා. යාට නම් හරිම රසයිලු. මමත් මේ ගමන්ම කොමඩු එක බීලා ඉන්නවා. මොකද මට හරිම බඩගිනි තිබහයි ඔක්කොම. ඉතින් යාළුවනේ මම අද උයා ගන්නවා මේ එක්කම. අද අපි පොළට ගිහිල්ලා පෝක් අරගෙන ආවා. අද මම රසම රස පෝක් කරි එකක් හදන්න තමයි යන්නේ. මම ගෙනාපු පෝක් කෑල්ල එහෙමම කපන්න නැතුව කෑල්ල පිටින්ම හොඳට 4-5 සැරයක් මුලින්ම හොදන් ඉන්නවා. කෑලි කපලා කොහොමත් මම මස් හොදන්නේ නැහැ. සම්පූර්ණ කෑල්ල පිටින්ම තමයි හොදන්නේ. මේ විදිහට කීප වතාවක් හොදලා මම මේක පොඩි කෑලි වලට කපා ගන්නවා පෝක් ටික ඔක්කොම.
මගේ පිහිය ඇත්තටම චුට්ටක් කැපෙනවත් මදි. මේ චුට්ටක් ඉතින් අත තද කරලා කපා ගන්න ඕනේ. කොහොම හරි ඉතින් මම ටක් ගාලා පෝක් ටික මේ කපා ගත්තා. මේ ඉක්මනට උයා ගන්න ඕනේ හින්දා. මේ විදිහට ඔක්කොම ටික කපාගෙන මම මේක මැටි ඇතිරියකට දාගන්නවා. මේ විදිහට ඊළඟට මම අපි පෝක් කරියකට දාන සුපුරුදු දේවල් ලුණු ගෙඩි භාගයක් විතර ඉඟුරු සුදු ලුණු මං කරපිංචා රම්පේ ඔක්කොම එකතු කර ගන්නවා. යාළුවනේ මම මේවා මේ සාමාන්‍ය මම ගෙදර හදන කෑම හදන රටාවටම තමයි ඔයාලට වීඩියෝ අරගෙන එන්න උත්සාහ කරන්නේ. ඇත්තටම අපේ ගෙදර මෙහෙමයි මම උයන්නේ වෙනම භාජන වලට දාලා මේ ලස්සන විදිහට. ඉතින් එහෙම කරන්නේ මට එහෙම කරගන්න වෙලාවත් මදි. ඉතින් මම හිතුවා මංගේ එන වීඩියෝ මගේ සැබෑම ජීවිතේ තමයි මම ඉතින් උයන්න පිහන්න මෙහෙම තමයි. ඉතින් ලුණු වෙනම කපන් මිරිස් වෙනම කපාගෙන එහෙම කරන්නේ නැහැ. මට ටක් ගාලා මට අවශ්‍ය කලමනා ටික හොදගෙන එහෙම කටින් බෝඩ් එකේ තියාගෙන මේ මම ගොඩක් දුරට මේ චොප් කරගන්නේ. ඉතින් මේ විදිහට හැඳිමිටෙන්ම තමයි මට ඒක ලේසි. මොකද මං වැඩ ගොඩාක් කරන්න ඕනේ දවස් ඇතුළත. මේ මං ඉතින් උයන වැඩිත් කොහොම හරි ඉක්මනට ඉවර කරගන්න තමයි බලන්නේ. අඩු භාජන ටිකක් අරගෙන මේ වැඩ ඉතින් එහෙම කරන්නේ නැහැ. මේ විදිහට සුදු ලුණුත් බික් 4-5ක් චොප් කරගත්තා. බීලුණු ගෙඩි භාගයක් දැම්ම. ඉඟුරු කෑල්ලක් තලාගෙන දාගත්තා. අමු මිරිස් රම්පේ කරපිංචා පෝක් එකට එකතු කරලා ඊළඟට මම දාගත්තා ලුණු කුඩු තේ හැන්දක් විතර. ඊළඟට දාගන්නවා උළු හාල් තේ හැඳි භාගයක් විතර. කුරුදුපොතු කෑල්ලක්. ඊළඟට එනසාල් කරම්බු නැටි 3-4ක් දාගෙන මම පෝක් කරියකට ඊළඟට 3-5 කුළු බඩු එකතු කරන්න යන්නේ. මම මේකට මිරිස් කොහොම හරි පෝක් උයද්දී මම බැදලා තමයි කබල බැදලා තමයි මිරිස් දාන්නේ. මිරිස් මේස හැඳි 2ක් විතර මම මේ විදිහට මේ තාච්චිය තියලා අඩු ගින්දරේ මේ වගේ හොඳට බැදගත්තා. මේ එතකොට තමයි පෝක් එක අපිට මේ රසට සුවඳට අර කළු පාටට බ්ලැක් පෝක් කරි කියන්නේ අපි ඒ විදිහට ගන්න පුළුවන්. ඊළඟට බැදපු 3-5 වුණත් මේ විදිහට කබලේ තියලා ටිකක් තද දුඹුරු පාට වෙනකන් අඩු ගින්දරේ හොඳට බැදගත්තාම බැදලා තමයි මම පෝක් එකට දාන්නේ. මෙන්න මේ වගේ තද ගුරු පාට එන්න ඕනේ. මේ වගේ දුම් දාගෙන එද්දි ලිපණින් වල 3-5 ටිකත් එකතු කරගන්නවා. මිරිස් කුඩු 3-5 කුඩු එකතු කරගෙන මතක ඇතුව ඊළඟට මේකට තව දෙයක් දාන්න ඕනේ. ගොරකා පෝක් එකට ඇඹුල් රස එකතු කරන්නේ ගොරකා වලින් මම හොඳ ගොරකා බික් 3ක් විතර දාලා පෝක් වැහෙන ප්‍රමාණයට ගොඩාක් වැඩිපුරත් නෙමේ අඩු වෙනුත් නෙමේ. මොකද පෝක් ටික අපි හොඳට තැම්බෙන්න ඕනේ. පෝක් මට්ටමටම මේ වගේ වතුර ටිකක් දාලා ඒක හොඳට කලවම් කරලා වහලා මේක මද ගින්නේ හිමීට උයා ගන්න තියෙන්නේ. විනාඩි 10කින් විතර බලද්දී මේ වගේ වතුර ටිකක් හිඳිලා පෝක් ටිකත් තැම්බිලා තියෙනවා. පෝක් එක තැම්බෙන අතර වාරේ මම මේකට මේ අබ බැදලා කුඩු කරලා එකතු කරනවා. ඔයාලට තියෙනවා නම් මේකට අබ එකට සූදුරුත් දාන්න ඕන. එතකොට ඇත්තටම අමුතුම සුවඳක් රසක් එනවා. මේ බලන්නකෝ පැය භාගයක් විතර යද්දී හිමීට මේ වගේ කළු පාටට රසයට පෝක් එක උයා ගන්න පුළුවන්. ඒ වගේම මම මේ අල කරියකුත් කිරට හදාගත්තා. පෝක් එක තියෙන ගමන් මෙහා පැත්ත ලිපෙන් අල තියාගත්තා. අල උයන්න නම් දන්නවනේ. කෑලි වතුරෙන් තැම්බෙන්න තියලා තමයි 3-5 දාගෙන මිරිස් කල්ලක් ලුණු ගෙඩියක් සුදු බික් 2-3ක් දාලා හොඳට මිටි කිරිත් දාලා අන්තිමයට කරපිංචක් දාලා උතුරගෙන එද්දි බාගත්තා.
මේ තියෙන්නේ මගේ රසම රස පෝක් කරියක. මේ ඇත්තටම රස පාටට තියෙනවා. මේකට මේ මං කිව්වේ අර අබ සූදුරු බැදලා කුඩු කරලා මේ දාගත්තා. ගොඩාක් තෙල් පෑදෙන්න උයාගන්න අබ සූදුරු බැදපු මිශ්‍රණයෙන් තමයි මේ බලන්නකො මං මේක දාලා හැඳි ගාද්දි අර තෙල් ඔක්කොම උඩට එනවා. පෝක් වල කොහොමද තෙල් තියෙනවනේ. අපිට එතකොට ඒ තෙල් තට්ටුව ඕන නැත්තම් අයින් කරන්න පුළුවන්. මේ බලන්න මේ රස පරීක්ෂක කෙනෙක් ඇවිත් ඉන්නවා. එයාට පොඩ රස්නේ වැඩි වුණා. ඒ වුණාට රසයිලු. ඉතින් යාළුවනේ ඔහොම තමයි මං අද මගේ දවල් කෑම ලෑස්ති කරගත්තේ. ටක් ගාලා බත් හුයාගත්තා සුදු බත්. අල කිරට හදාගත්තා. පෝක් එකක් කලුවට හදාගෙන මේ තියෙන්නේ ගොටුකොළ සම්බෝල ඊළඟට පපඩම් මේ ඔයාලට මම මුලින්ම කිව්වනේ උයන්න ගත්තේ ගොඩාක් පරක්කු වෙලා. ඉතින් මම මහන්සි බලන්නේ නැතුව මේ අපි මං කිව්වේ පෝක් ගන්න පොලේ ගියා කියලා. පොලේ තිබ්බ දිවුල්. ඉතින් මම හරිම ආසයි දිවුල් කිරි බොන්න. ඉතින් දිවුල් කිලෝ එකක් යාළුවනේ රුපියල් 200යි. දිවුල් ගෙඩි 5ක් තමයි තිබ්බේ. මම හිතුවා දිවුල් කිරි එකත් හදාගෙන මේ ෆ්‍රිජ් එකට දාගෙන බත් කෑවට පස්සේ මේක බොන්න ඔෂ එකක්ම දාගෙනත් මම මේ උදේ පල්ලියන්න ඇඳපු ඇඳුමමයි එහෙම්මම ආපු ගමන් ඉව්වේ පරක්කු වෙන නිසා මේ මම මේ දිවුල් පළලා මේ සමහර වෙලාවට මේ එළියෙන් ලස්සනට තිබ්බට ඇතුළ පුස් ගඳ තියෙන්න පුළුවන්. එතකොට ඔක්කොම සවුත්තු වෙනවා. දිවුල් කිරි රස නැහැ. ඒ නිසා චුට්ටක් සුවඳ බලලම තමයි දාගත්තේ. මොකද පොඩ්ඩක් හරි අර පුස් රහ තිබ්බොත් අපරාධනේ. ඉතින් මම දිවුල් ගෙඩි 3කින් තමයි අද දිවුල් කිරි හදන්නේ. මේ වගේ මද දිවුල් ටික සූරගෙන ඔක්කොම ටික දාගෙන මේක හදාගන්නෙත් ඉතින් සීනි ලුණුයි වතුර ටිකකුත් දාලා හොඳට දිවුල් ටික බ්ලෙන්ඩ් කරලා පල්ප් එක වගේ හදාගන්නවා. දැන් මම දිවුල් තියෙන ගානටම වතුර එකතු කරගත්තා. වතුර ගොඩාක් වැඩිපුරත් නෙමේ. දැන් මම මේක හොඳට බ්ලෙන්ඩ් කරගෙන එන්නම්. හරි අපි දැන් දිවුල් ටික ඔක්කොම හොඳට බ්ලෙන්ඩ් කරගත්තා. මම දැන් මේක ජග් එකට දාගන්නවා. ඊළඟට මම මේකට අද එකතු කරන්නේ පොල් කිරි. ඇත්තටම පොල් කිරි දාලා දිවුල් කිරි හදද්දි හරිම රසයි. මොකද මම එහෙම කිව්වේ සමහර අය වතුරෙනුත් දිවුල් කිරි හදනවා. පොල් කිරි වලින් හදලා බලන්නකෝ අමුතුම හරිම රසට තියෙනවා. ඉතින් මම මේක දැන් කූල් වෙන්න ෆ්‍රිජ් එකට දානවා. දාලා මේ මම වොෂ් එකක් දාගෙන එහෙම ඉවර වෙලා දවල්ටත් කාලා දැන් මගේ රසම රස දිවුල් කිරි එකේ රස බලන්නයි යන්නේ. මම මේකට අයිස්ක්‍රීම් ටිකකුත් එකතු කරගත්තා. ඇත්තටම එතකොට තවත් රසම රසට තියෙනවා. ඉතින් කොහොම තමයි මගේ අද ඉරිද දවසම ගත වුණේ. ගොඩක් ස්තුතියි මාත් එක්ක එකතු වෙලා හිටියට. මේ වගේම වීඩියෝ එකක් අරන් ආයෙත් එන්නම්.